අද මම ඔයාලත් එක්ක රසවත් දැල්ලන් බැලුමක් හදනවා. විශේෂයෙන්ම අපේ තරුණ දූ දරුවන් දැල්ලන් ආහාරයට ගන්න හුඟක් කැමතියි. දැල්ලෝ කියන්නේ ඇත්තටම උෂ්ණාධික ආහාරයක්. නමුත් ඇත්තටම තාම රසවත් ආහාරයක්. මේ දවස්වල අපේ රටේ දැල්ලන් ලාභයි. ඉතින් දැල්ලන් බැලුමක් ඔයාලට ගෙදරදී හදා ගන්න ආකාරය මම අද කියලා දෙනවා. අවශ්‍ය ද්‍රව්‍ය ටික අපි බලමු. දැල්ලන්, කෑලි මිරිස්, ලුණු කුඩු, අමු මිරිස්, බීලුණු, කරපිංචා. අපි බලමු දැල්ලන් බැදුම සකස් කරගන්න ආකාරය. මම මුලින්ම ඔයගොල්ලන්ට දැල්ලන් සුද්ධ කරන ආකාරය කියලා දෙන්නම්. මේ දැල්ලගේ හිස දැල්ලන් තෝරනකොට ගොඩක් කලාවට ඔයාලා අලුත් දැල්ලන් තෝරගන්න පුරුදු වෙන්න. අපි දැල්ල සුද්ධ කරන්න කලින් මෙන්න මේ විදිහට දැල්ලගේ හිස කොටස මෙන්න මේ ඇතුළට වෙන්න අත දාලා මෙන්න මේ විදිහට අදිනවා. තාම ප්‍රවේශමෙන් කරන්න මම ඔයාලට පෙන්නන්නම් මේ කොටස. මෙන්න මේ වගේ කොටසක් තියෙනවා. මේකට කියන්නේ මගේ අම්මා පුංචි කාලේ අපට මේක පෙන්නන්නේ දැල්ලගේ තිත්ත බඩේ කියලා. මෙන්න මේ විදිහට මේ තිත්ත බඩේ තන්නේ කළු කොටස මෙන්න මේ විදිහට අපි අයින් කරගන්නවා. අයින් කරාට පස්සේ දැල්ලගේ ඔළුව මෙන්න මේ විදිහට තියෙන්නේ. ඊළඟට අපි මේ දැල්ලු ටික සුද්ධ කරනකොට මේ ඔළුව කොටස මේ විදිහට අතින් උඩන හොඳට සුද්ධ කරන්න ඕන. මේකේ තියෙනවා පොඩි බටන් වගේ මෙන්න මේ වගේ කොටස්. ඒ කොටස් වල වැලි තියෙනවා. ඒ වැලිත් එක්ක දැල්ල වැද්දොත් දැල්ල වැදීමේ වැලි තියෙනවා. එතකොට දැල්ල වැදීමේ රසවත් බව නැති වෙනවා. ඊළඟට දැල්ල අපි ඔළුව ඉවත් කරා, බඩවලත් ඉවත් කරා. මෙන්න මේ දැල්ලගේ නාරටියක් මෙන්න මේ වගේ කොටසක් තියෙනවා. ඒ කොටස අපි අයින් කරලා ඊළඟට දැල්ලගේ මේ රතු පාට හම් කොටස මේක හම මෙන්න මේ විදිහට ඉවත් කරනවා. අපිට පේන්නේ දැන් දැල්ල මෙන්න මේ වගේ ලාරෝස පාටයි. දැන් පේන්නේ නැතිවට මේ දැල්ලෝ ටික මේ විදිහට සුද්ධ කරලා හොඳට සෝද ගන්නවා. මම තව එකක් පෙන්නන්නම් ඔයාලට. විදිහට දැන් මේකේ පොඩ්ඩක් ඒ කළු කොටස තැලිලා වගේ අපි මේ විදිහට ඉඟිලි තුඩු දෙකෙන් අයින් කරනවා. තාම ප්‍රවේශමෙන් කරන්න ඕන මේක පොඩි වුණොත් දැල්ලෝ කළු පාට වෙනවා. මේ කොටස හොඳට උරලා කරලා සෝද ගන්නවා. දැල්ලෝ ටික කපන්න කලින් දෙතුන් පාරක් සෝද ගන්න. එතකොට මේ ඔළුවේ තියෙන වැඩි කොටස් ඉවත් වෙනවා. ඊළඟට මේ කොටස ඉවත් කරන්න ඕනේ මේ විදිහට. ඒ දැල්ලගේ මට පේනවා ඇති ඒ කළු පාට කොටස පොඩ්ඩක් දැරිලා. ඒ නිසා දැල්ල කළු පාටයි. දැන් අපි මේ කොටස අස් කරනවා මේ විදිහට. මේ විදිහට දැල්ලන් සේරම අපි සුද්ධ කරගනිමු. සුද්ධ කරලා හොඳට දැල්ලෝ ටික දෙතුන් පාරක්වත් සෝද ගන්නවා මතක ඇති. මම බීලුණු අමු මිරිසුත් ටික සිහින් වෙන කපා ගත්තා. මම ඒක ඔයගොල්ලන්ට පෙන්වෙන්නේ නැතත් ඊට කලින් වීඩියෝ වලදී මම ඒක පෙන්නලා නැති. මට ඔයාලට පෙන්නන්න ඕන දැල්ලු ටික කපා ගන්න ආකාරය. මේ වගේ දැල්ල අරගෙන අපි මේ විදිහට උඩ කැලි වලට වෙන් කරගන්න. මේ වගේ. බලමු අපි
දැන් කපා ගන්න ආකාරය දැන් මම ඔයාලට පෙන්නන්න මම කපා ගන්න දැල්ලන් මේ දැල්ලන් ටික ඊළඟට කපාගත් අමුමිරිස් මෙතන තියෙනවා කපාගත් බීලුණු ඊළඟට බලමු අපි අපේ දැල්ලෝ බෙද ගන්න ආකාරය මුලින්ම මම දැල්ලන් බෙද ගන්න පොල් තෙල් මෙන්න මේ වගේ මේ සැන්ති දෙකක වගේ ප්‍රමාණයක් තාච්චි වල දානවා දාලා කරපුංචි කොළ පොඩි ප්‍රමාණයක් ඇතුළට දාන්න තේටි කරස් කරන්න දැල්ලෝ ටික මේකට දාලා අපි ගන්න ගෙනවලි කොටසක් කියන්නේ බාගයක් මේ ප්‍රමාණය මේකට දාන්න දැල්ලෝ ටික තැම්බෙන්න ඉතාම අඩු ඉන්දනේ ටික වෙලාවක් තියෙනවා මම පෙන්නන්නම් ඔයාලට දැල්ලෝ ටික තැම්බෙනකොට මේ වගේ වහලා අපි දැල්ලෝ ටික තැම්බෙන්න ගන්නවා දැන් අපි විනාඩි 5කින් වගේ බලනකොට මෙන්න දැල්ලා මේ ආකාරයට තැම්බීගෙන යනවා. අද පේනවා දැල්ලා මුලින්ම වතුර සේරම එළියට ඇවිල්ලා. දැන් මේ වතුර ටිකෙන් දැල්ලා ටික හිඳනකම් අපි මේ හට්ටිය අරවලා තියනවා. දැන් අපි දැල්ලා වල වතුර හිඳගෙන යන ඔයාලට දැනෙනවා මේක කීකී වගේ සද්දයක් එනවා බැඳෙන සද්දේ මෙන්න මේක තමයි දැල්ලේ බැඳීමේ පද ඊළඟට අපි මේ දැල්ලෝ ටික මේ විදිහට එක පැත්තකට කරගන්න මේ දැල්ලෝ ටික පැත්තකට කරාම තේල් ටික මේ පැත්තට ගන්නවා ඊළඟට අපි ගන්න දේවි ටික මේ තෙල් ටික මේකට පැත්තකින් දාලා ඒ දේවි ටිකට අපි ඉතුරු කරගන්න පුළුවන් ටික මේ විදිහට දාගන්න ඊළඟට හොඳට දැල්ලෙන් දැල්ලට දීපොනේ කවුරුන් මේකේ ඉන්දර අඩු ඉන්දරේ තියන්න ඕන අපි පොඩ්ඩක් කුණු ටික තැම්බෙන්න මුලින්ම තැම්බෙන්න විනාඩි 2ක් වගේ වහලා තිබ්බා. ඊළඟට මම මේකට දාගන්නවා කැරමිස්. වගේ රසායන කැරමිස් දාගන්න පුළුවන් ඔයාලට. තරවෙන්න පුළුවන් කෙනෙක් නම් වැඩි දුර දාගන්න පුළුවන්. අඩුවෙන් කන්කෙක් නම් අඩුවෙන් දාගන්න පුළුවන්. ඊළඟට තමයි අපි අමු මිරිස් ටිකත් කරමුංච පොළ ටිකත් රජමට එකතු කරන්නේ.
ගින්දරේ ටිකක් වෙලා විනාඩි 2ක් වගේ මේක හැදිගලා තියාගන්න ඕන. එතකොට තමයි මේ බැදුම් බක් රසවත් වෙන්නේ. දැන් මතක තියාගන්න දැල්ල බදින වෙලාවට අඩු ගින්දරේ තියාගන්න නිසා බැදුම හැදී ඉවරනාට පස්සේ මොකද මේ දැල්ලොන්ගේ ඔලු කොටසේ තියෙන මෙන්න මේ කොටස් උපුරනවා. මේවා මිරිසිත් එක පිපුරුවොතින් හැකට ගින්න හුඟක් වේදනාවයි මගේ ඇස්වලට ඉඳලා තියෙනවා. ඒක නිසා දැල්ල බදිනකොට ටිකක් ප්‍රවේශමෙන් බදින්න මේ ඔලු කොටස් උපුරන්න වෙනවා. දැන් අපේ දැල්ල බැදුම බැදිලා මම වාන මේ ලිපේ ගින්දර පොඩ්ඩක් වැඩි කරලා පෙන්නන්නම්. මම අර ඉස්සෙල්ලා කියු දේ සිද්ධ වෙන ආකාරය බලා ගන්න පුළුවන් වාට බලන්න. මට හැනවැටි පුපුරන සද්දය. දැන් අපි ලිප මේ වෙලාවේ ඔෆ් කරනවා. ඔෆ් කරලා මේක ආයි ටිකක් හැඳි ගන්නවා. හැඳි දාලා ඉවෙන්න තියලා බලමු අපේ දැල්ල බැදුම් ගන්න. දැන් මේ අපේ දැල්ලන් බැදුම මම මුලින්ම පිටානට දාගත්තා. වට මේ වගේ දැල්ල බැදුමක් හදලා සම්බාහලේ බතක් වේලා පොල් සම්පෝලයක් හදාගත්තා නම් විශේෂයෙන්ම රාත්‍රී ආහාර වේලකට හරිම රසයි. මම අද ඔයාලට රසවත් දැල්ල බැදුමක් හදන ආකාරය කියලා දුන්නා. මම බලාපොරොත්තු වෙනවා ඔයාගේ පවුලේ අයත් එක්ක මේ වගේ රසවත් දැල්ල බැදුමක් හදලා ආහාරයට ගනිවි කියලා. මේ වගේ රසවත් වීඩියෝ එකකින් අපි ආයෙ හමු වෙමු. ආයිබෝවන්.